හෙලෝ බොයිස්, ඉතින් මොකද වෙන්නේ? ඉතින් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා ගේමින් ටියුබ් YouTube channel එකට. ඉතින් මං අද අලුතෙන් ගෙනල්ලා තියෙන්නේ බොයිස්. ඉතින් ඔයගොල්ලෝ අලුතෙන් ආව අප්ඩේට් එකේ හින්දා කස්ටම් හදන විදිය වෙනස් වෙලා තියෙනවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඉතින් කස්ටම් හදන විදිය ගැන. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. ඉතින් මුලින්ම කියන්න ඕන අපේ YouTube channel එක subscribe කරන්න කියලා. එහෙනම් අපි යමු. වෙනදා කස්ටම් හදනවා වගේම මේ විදියට කස්ටම් එකට වෙන්න ක්‍රියේට් කියන එක දෙන්න ඕනේ. ක්‍රියේට් කියන එක දීලා ඔයාට ඕන විදියට ඔයා පාස්වර්ඩ් එකක් දාගන්න. ඊට පස්සේ ඔයාට ඕන විදියට මේක කලින් වගේම තමයි ස්ක්වාඩ් ඩුවෝ සෝලෝ දාගන්න පුළුවන්. ඒ වගේම ගේම් මොඩ් එකට ගිහිල්ලා මේ විදියට ඔයගොල්ලන්ට රවුන්ඩ් ගානත් හදාගන්න පුළුවන්. ඉතින් මේකේ දැන් වෙනසක් වෙලා තියෙන්නේ මේ කොහොමද එන්නේ ඔය අන්ලිමිටඩ් වෝල් ගහන සීන් එක. ඉතින් අපි ඒකට මචං ලිමිටඩ් ඇමෝ ලිමිටඩ් කියලා තියෙන්නේ. ඒකේ yes දෙන එක නෝ දාන්න. ත්‍රෝබල් ලිමිට් කියන එක නෝ දාන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට හෙඩ්ෂොට් වලට දාන්න නම් ඒ විදිහට දාගෙන ඉවරලා උන්ට කස්ටම් එක හදාගන්න පුළුවන් මේ විදිහට ගන් තෝරලා. ඉතින් අර මේ අප්ඩේට් එකෙන් අර ලිමිටඩ් ඇමෝ නෝ දාන විදිය ගැන තමයි මේ පොඩ්ඩක් අවුල තියෙන්නේ. හරි ඉතින් බොයිස්, මං හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. තේරුම් නැත්නම් මං දන්නේ නෑ එච්චරයි. ඉතින් එහෙනම් මචං, YouTube channel එක subscribe කරන්න කියලා කියනවා. එහෙනම් බයි.